දන්නවද? මනුස්සයෙක්ට දැනෙන්න පුළුවන් ලස්සනම හැඟීම මොකක්ද කියලා? ඒ තමයි තමන් කෙනෙක්ට ආදරය කරනවාට වඩා ඒ කෙනා තමන්ට ආදරේ කියලා හිතට දැනෙන හැඟීම. කොච්චර වැඩ තිබුණත් පුළුවන් හැම වෙලාවෙම තමන් ගැන හොයලා බලනවා කියලා ඒ දැනෙන හැඟීම. මට කතා කරන්න බෑ. ඒ මට ඔයා බලන්න ඕන කියලා වැඩ අස්සෙත් ඔයාව බලන්න ඒ ඇස් මග බලනවා කියලා තේරෙනකොට ඒ දැනෙන හැඟීම. උදේ පාන්දර කෝල් එකක් ගත්තම ඇඳේ ඉඳලා නිදි මතේ කෝල් එක ආන්සර් කරාම ගුඩ් මෝර්නිං මැණික, ඔයා හරි ලස්සනයි කිව්වම දැනෙන ඒ හැඟීම. ඇත්තටම මිනිස්සු කැමතිම මේ ලෝකෙ කොහේ හරි මුල්ලක තමන් වෙනුවෙන් කෙනෙක් හුස්ම ගන්නවා කියලා දැනෙන ඒ හැඟීමට..